ඔයාලට පේන මේ ඡායාරූපය අරගෙන තියෙන්නේ රෝහලක සේවය කරන හෙදියක්. ඉතින් මේ රෝගියාව මීට දවස් කිහිපයකට කලින් තමයි රෝහලට ඇතුළත් කරලා තියෙන්නේ. හැබැයි මේ කාලය පුරාවට එයා බලන්නවත්, එයා ගැන හොයලා බලන්නවත් පවුලේ කවුරුත්ම ඇවිල්ලා නැහැ. හැබැයි දිනපතාම මේ රෝගියා ගාවට පරවියෙක් ඇවිල්ලා වහලා ඉන්න එක නම් මේ හෙදිය නිතරම වගේ දැකලා තියෙනවා. පස්සේ මේක පුදුම සහගත වෙච්ච කාරණාවක් නිසා මේ හෙදිය මේක ඡායාරූපයකට අරගෙන තියෙනවා. ඉතින් මේ ගැන මේ හෙදිය හොයලා බලනකොට මෙයාට දැනගන්න ලැබිලා තියෙනවා මේ මහලු මනුෂ්‍යයා මේ රෝගී වෙන්නට කලින් එයා රෝහල ගාව තියෙන උද්‍යානයේ බංකුවක වාඩි වෙලා මේ පරවියාට කෑම දෙන එක පුරුද්දක් වශයෙන් කරලා තියෙනවා කියලා. ඉතින් ඇත්තටම මේ සත්වයා කළෙහි ගුණ සැලකීමක් වශයෙන් නිතරම මේ රෝගියා බලන්නට එනවා. එයාගේ තනිකම මකන්නට එනවා. ඇත්තටම මේ ඡායාරූපයෙන් අපිට ගන්නට තියෙන්නේ සමහර වෙලාවන් වලට මිනිස්සුන්ට වඩා සත්තුන්ගේ හදවතේ මනුස්සකම වැඩි කියලා නේද?